ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් Ceylon Agro YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ හැමදෙනාම. ඉතින් වෙනදා වගේම අදත් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ගොඩක් වැදගත් කාබනික පොහොරක් හදාගන්න විදිය ගැනයි. ඉතින් මේ වීඩියෝ එක බලන කලින් ඔයාලා මගේ Ceylon Agro YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඒත් එක්කම ඔයාලට මේ වගේ තවත් වැදගත් වීඩියෝ බලන්න ඕනේ නම් පල්ලෙහා description box එකේ තියෙනවා Ceylon Agro Facebook page එකේ link එක. ඔයාලට ඒකත් එක්ක දැන් සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ දවස්වල රසායනික පොහොර නැති නිසා කාබනික පොහොර වලට ගොඩක් ඉල්ලුම දිනවා. ඉතින් අද අපි බලමු සෑම ශාකයකටම ඉතාමත් වැදගත් වන කැල්සියම් ධන දෙක අයනය අන්තර්ගත පොහොරක් හදාගන්නේ කොහොමද කියලා. මේ කැල්සියම් ධන දෙක කියන්නේ ශාක වලට අවශ්‍ය වෙන අධිමාත්‍ර මූලද්‍රව්‍ය කාණ්ඩයේ ද්විතීයික පෝෂණය යටතට අයිති වෙන පෝෂකයක්. සෑම ගසකටම මෙම පෝෂකය ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම තමයි මල් පිපෙන ශාක වලට අනිවාර්යෙන්ම මේ පෝෂකය අත්‍යවශ්‍ය වෙනවා. ඇන්තෝරියම් ඕකිඩ් වගේ මල් පිපෙන ශාකවල මල් ඉතා පුෂ්ටිමත්ව පිපීමට නම් මෙම කැල්සියම් ධන දෙක කියන පෝෂකය අනිවාර්යෙන් ශාකයට අවශ්‍ය වෙනවා. ඉතින් අපි මීට පෙරත් විවිධ වර්ගයේ කාබනික පොහොර වර්ග හා කෘමි විකර්ෂක වර්ග හදන ආකාරය ගැන කතා කරලා තියෙනවා. මේ ඔයාලට පේන්නේ අපි මීට පෙර හදාගත්ත කෘමි විකර්ෂකයක්. ඕනෑම ශාකයක සිටින කෘමීන් පළවා හැරීමට මෙම දීරය හා ඔබට මේ දැන් පෙනෙන දීරය භාවිතා කරන්න පුළුවන්. මෙම කෘමි විකර්ෂක භාවිතා කරා කියලා ඔයාලගේ ශාක වලට කිසිම හානියක් සිද්ධ වෙන්නේ නැහැ. මේ දැන් ඔයාලට පේන බෝතලේ තියෙන්නේ අපි කලින් හදාගත්ත වෙනස් වර්ගයක කෘමි විකර්ෂකයක්. මම ඒ සඳහා භාවිතා කරලා තියෙන්නේ බීලුණු පොතු සහ තවත් අමුද්‍රව්‍ය කීපයක් පමණයි. ඒ වගේම තමයි ඔබ මේ දකින්නේ කොහොම කොළ හා තවත් අමුද්‍රව්‍ය කීපයක් යොදාගෙන හදපු කාබනික කෘමි විකර්ෂකයක්. මම කලින් කිව්වා වගේ එළවලු ශාක, පළතුරු ශාක, ඒ වගේම මල් ගස් වලටද මෙම කාබනික කෘමි විකර්ෂකය අපිට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි වැඩි වියදමක් යන්නෙත් නැතුව ගෙදරදීම අපිට මේ කෘමි විකර්ෂක සියල්ලම හදාගන්න පුළුවන්. ඔයාලට මේ පේන්නේ මාළු ටොනික් දියර පොහොර එක. මෙතන තියෙන පොහොර වලින් ඉතාමත් සාර්ථකම පොහොර මිශ්‍රණය තමයි මේක. දකුණු ඉන්දියානුවන් ඔවුන්ගේ වගාවේ අස්වැන්න වැඩි කර ගැනීමට ඉස්සර ඉඳලම මේ කාබනික පොහොර එක භාවිතා කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලා බලලා නැත්නම් දැන් මේ උඩ වැටෙන ලින්ක් එකකින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔබ මේ දකින්නේ අපි කලින් හදාගත්ත මල් පිපීම උත්තේජනය කරන කෙසෙල් එලි දියර පොහොර එක. ඔයාලා මේ පොහොර එක භාවිතා කරොත් දිනපතාම ගස්වල මල් හට ගැනීම උත්තේජනය වෙනවා. ඒ වගේම තමයි මේ පොහොර එක දියර පොහොරක් වගේම කැට පොහොරක් ලෙසද අපිට භාවිතා කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු අද අපි හදාගන්න හදන කැල්සියම් ධන දෙක අයනය අන්තර්ගත දියර පොහොර එක හදාගන්නේ කොහොමද කියලා. අපි මේ සඳහා භාවිතා කරන්නේ බිත්තර කටු සහ විනාකිරි කියන ද්‍රව්‍ය දෙක විතරයි. අපි මෙතනදී භාවිතා කරන බිත්තර කටු හොඳින් අවුවේ වේලලා හරි කබලකට දාලා හොඳින් රත් කරලා හරි තමයි ගන්න ඕනේ. ඒ විදිහට හොඳින් වේලලා ගත්ත බිත්තර කටු ටික හොඳින් කුඩු කර ගැනීම ඉතා වැදගත්. ඉතින් මේ සඳහා ඔයාලට පුළුවන් බ්ලෙන්ඩර් එකක් භාවිතා කරන්න. බිත්තර කටු ටික කුඩු කර ගන්න තරමට අපිට ලේසියෙන්ම කැල්සියම් ධන දෙක අයනය අපේ පොහොර ද්‍රාවණයට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ඉතාමත් වටිනා බිත්තර කටු දියර පොහොර එක ක්‍රම දෙකකට අපිට හදාගන්න පුළුවන්. පළවෙනි ක්‍රමය තමයි ඉතාමත් කුඩාවට කොටු කරගත්ත බිත්තර කටු වලට උණු වතුර දාලා පැය 24ක් තියලා හදාගන්න පොහොර එක. ඒ වගේම තමයි අපි මේ අද හදාගන්න හදන විනාකිරි භාවිතා කරලා හදාගන්න පොහොර එක. මේ බිත්තර කටු වල 90%ක්ම වගේ ලොකු ප්‍රතිශතයක් අන්තර්ගත වෙන්නේ අද අපි ප්‍රධාන තැනක් දෙන කැල්සියම් මූලද්‍රව්‍ය. ඊට අමතරව පොටෑසියම්, ෆොස්ෆරස්, මැග්නීසියම්, සින්ක්, ලෙඩ්, සල්ෆර්, සෙලීනියම්, මැංගනීස්, මොලිබ්ඩිනම් වගේ මූලද්‍රව්‍ය 27ක් අන්තර්ගත වෙනවා. මේදී කැල්සියම් අන්තර්ගත වෙන්නේ කැල්සියම් කාබනේට් විදිහට. මේ කැල්සියම් කාබනේට් විදිහට තියෙන කැල්සියම් තමයි අපි මේ පොහොර මිශ්‍රණයට භාවිතා කරන්න හදන්නේ. ඒ සඳහා අපි යොදාගන්නේ විනාකිරි. ඒ වගේම තවත් කියන්න ඕන වැදගත් දෙයක් තමයි බිත්තර කටු වල ඇතුලේ තියෙන සිවියත් අපිට ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. මේ කියන සිවිය ප්‍රධාන වශයෙන්ම ශාකවල මූල වර්ධනයට හා ශාකවල ප්‍රාථමික වර්ධනයට අවශ්‍ය වෙන මුචින් හා කෙරටින් කියන සංයෝග අන්තර්ගත වෙනවා. ඒ වගේම තමයි පසේ ආම්ලිකතාව අඩු කිරීමක්ද බිත්තර කටු වලින් සිද්ධ වෙනවා.
ඊට අමතරව පාංශු ව්‍යුහය වැඩි දියුණු කිරීම, පාංශු වාතනය වැඩි දියුණු කිරීම වගේ තවත් ප්‍රයෝජන ගොඩක් මේ මගින් අපිට ලබා ගන්න පුළුවන්. දැන් අපි බලමු කැල්සියම් ධන දෙක අයනය අපේ ද්‍රාවණයට ලබා ගන්නේ කොහොමද කියලා. මම කලින් කිව්වා විතර කටුවල කැල්සියම් තියෙන්නේ කැල්සියම් කාබනේට් විදියට කියලා. ඉතින් මේ කැල්සියම් කාබනේට් වල තියෙන කැල්සියම් ධන දෙක විදියට එළියට ගන්න පුළුවන් විනාකිරි වල තියෙන ඇසිඩික් අම්ලයට මේ කැල්සියම් කාබනේට් සහ ඇසිඩික් අම්ලය එකට ප්‍රතික්‍රියා කරලා කැල්සියම් ධන දෙක අයනය මාධ්‍යයට නිදහස් කිරීමක් සිද්ධ වෙනවා. ඒත් එක්කම මේ මිශ්‍රණයෙන් CO2 වායුව පිටවීමක්ද සිද්ධ වෙනවා. මේ දැන් ඔයාලට පේනවා අපේ මේ මිශ්‍රණයෙන් පෙන බබළු උඩට මතුවෙනවා. ඒ CO2 වායුව පිටවීමක් තමයි සිද්ධ වෙන්නේ. මේ ඔයාලා හොඳින් නිරීක්ෂණය කරොත් හොඳට පැහැදිලිවම ඔයාලට ඒ දේ දැන් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මේ මිශ්‍රණය තුල කැල්සියම් ධන දෙක අයනය නිදහස් වෙලා තමයි තියෙන්නේ. අපිට දැන් තියෙන්නේ මේ මිශ්‍රණය තනකො කරලා අපේ වගා මාධ්‍යයන් වලට යොදා ගන්න. ඉතින් මේ පොහොර මිශ්‍රණය ශාකවලට යෙදීමෙන් ශාකවල ශක්තිමත් බව වැඩි වෙනවා. ඊට අමතරව බීජ ප්‍රරෝහණය වේගවත් වීම වගේ තවත් ප්‍රයෝජන ගොඩක් මේකෙන් සිද්ධ වෙනවා. මේ කැල්සියම් ධන දෙක අයනයේ අන්තර්ගත කාබනික දීර්ඝ පොහොරය වගාවට යෙදීමට පෙර 1:7 යන අනුපාතයෙන් ජලය එකතු කිරීමක් සිද්ධ කරන්න ඕනේ. ඒ සඳහා මේ විදිහට අපි භාවිතා කරපු වීදුරු කෝප්පෙන් එකක් වතුර පුරවා ගැනීම සිද්ධ කරනවා. එවිට කලින් සිද්ධ වුණු ප්‍රතික්‍රියාවෙන් මාධ්‍යයට පැමිණි කැල්සියම් ධන දෙක අයන සියල්ලම මෙම ජලයේ දියවීමක් සිද්ධ වෙනවා. ඉතින් මේ විදිහට සෑදුණු අපේ දියර පොහොරයක අපි අනිවාර්යෙන් තනුක කිරීමක් සිද්ධ කරන්න ඕනේ. මොකද මේ පොහොර මිශ්‍රණය මේ විදිහට ශාකවලට යෙදුවොත් ශාකවලට හානි වීමට පුළුවන්. ඒ නිසා මේ ද්‍රාවණය 1:7 යන අනුපාතයෙන් තනුක කරනවා. එවිට අපිට භාවිතා කිරීමට සුදුසු වන පරිදි ද්‍රාවණය තනුක වීමක් සිද්ධ වෙන නිසා අපිට කෙලින්ම අපේ වගාවන් වලට මෙම පොහොර මිශ්‍රණය භාවිතා කරන්න පුළුවන්. ඊට පෙර හොඳින් මෙම මිශ්‍රණය පෙරීමක් සිද්ධ කරන්න ඕනේ. නැතිනම් බිත්තර කටුවල කුඩු අපේ ස්ප්‍රේ මැෂින් එකේ හිර වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට හදාගත්ත කැල්සියම් ධන දෙක අයන අඩංගු අපේ පොහොර මිශ්‍රණය අපේ ගෙවත්තේ ඇති සියලුම භෝගයන් වලට අපිට යොදා ගන්න පුළුවන්. එළවලු ශාක, පළතුරු ශාක හා මල් වගාවන් වගේ ඕනෑම ශාකයකට මෙම දීර්ඝ පොහොරයක අපිට යොදා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම තමයි ඔයාලගේ වටිනා අදහසක් පහලින් කමෙන්ට් කරන් යන්න කියලා ආරාධනා කරනවා. ඒක අපේ ඉදිරි වීඩියෝ සඳහා ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම තමයි මේ වගේ වැදගත් වීඩියෝ දිගටම බලන්න ඕනේ නම් Ceylon Agro YouTube channel එක subscribe කරලා තියාගන්න. ඊට එහා පැත්තේ නැති all bell ලකුණත් ක්ලික් කරලාම තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම අලුතින් වීඩියෝ එකක් දැම්ම ගමන් ඒක ඔයාලා ළඟට ගෙන්න ගන්න. එහෙනම් මම අදට ගිහින් එන්නම්. අලුත් වීඩියෝ එකකින් නැවත හමු.